අයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අපොස සාමාන්‍ය පෙළ විභාගයට ඔන්ලයින් අයදුම් කරන විදිහ. ඉතින් මේ වෙනකොට පෞද්ගලික අයදුම්කරුවන්ට ඔන්ලයින් මාර්ගයෙන් අයදුම්පත් යොමු කරන්න අවස්ථාව දීලා දෙනවා. ඉතින් ඒකේ සම්පූර්ණ ප්‍රොසෙස් එක තමයි මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. හරි. ඒකට අපි මුලින්ම යන්න ඕනේ ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකට. ඉතින් මේකේ මම link එක description එකේ දාලා තියෙනවා අවශ්‍ය කෙනෙක්ට ඒකෙන් යන්න පුළුවන්. ඒකට ගියන් පස්සේ ඔයාලට මේ විදිහට ඉන්ටර්ෆේස් එක පෙන්නනවා. ඒකේ පහළට ඔයාලා මේක ස්ක්‍රෝල් කරාම මෙතන තියෙන ඔන්ලයින් ඇප්ලිකේෂන් ස්කූල් එක්සෑම්ස් කියලා ටැබ් එකක්. ඉතින් ඒක උඩ ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරන් පස්සේ ඔයාලා වරගෙන මෙන්න මේ විදිහ පේජ් එකට මේකේ පළවෙනියටම තියෙනවා GCO level examination 2022-2023 online application polling කියලා. ඉතින් මේක ඔයා ක්ලික් කරන්න ඕනේ. මේක ක්ලික් කරායින් පස්සේ ඔයාව මෙන්න මේ විදිහේ තවත් පේජ් එකකට අරගෙන යනවා. මේ පේජ් එකට අරන් ගියන් පස්සේ ඔයාගේ මෙතන personal account login කියලා විස්තරයක් තියෙනවා. ඉතින් ඔයා කලින් exam department එකේ මොන හරි exam එකක් සඳහා account එකක් හදලා තියෙනවා නම් ඔයා මෙන්න මෙතන ඔයාගේ ID number එක මෙතන type කරන්න. එහෙම හදලා නැති කෙනෙක් නම් අලුතෙන්ම නම් මේ exam department එකේ site එකට ආවේ එයාට පුළුවන් මෙන්න මෙතන register කියන එකෙන් ගිහලා මේකේ register වෙන්න. ඒක register වෙනකොට ඔයාගේ මෙතන වාගේ නම ටයිප් කරන්න, ඊට පස්සේ මෙතන ID number එක ටයිප් කරන්න, ඊට පස්සේ මෙතන mobile number එක ටයිප් කරලා I am a citizen කියන එකක් දාලා මෙතන I agree to the terms and condition කියන ටික එකක් දාලා register now ක්ලික් කරන්න. එතකොට register now ක්ලික් කරායින් පස්සේ වාගේ ෆෝන් එකට OTP කෝඩ් එකක් එනවා, one time password එකක්. ඉතින් ඒක enter කරා නම් වාට account එකට log වෙන්න පුළුවන්. ඉතින් පොඩි process එකක් තියෙන්නේ. මොනවා ගැටලුවක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න මම උදව් කරන්න. හරි. ඒ විදිහට ඔයා account එකක් හැදුවා නම් ඔයාට මෙන්න මේ විදිහට කලින් ඔයා account එකක් හදලා තියෙන කෙනෙක් නම් මෙන්න මේ විදිහට මෙතන ඔයාගේ ID number එක මේ විදිහට type කරන්න. V හරි X හරි තියෙනවා නම් ඒ අකුරත් එක්කම type කරන්න capital අකුරෙන්. හරි මේ විදිහට type කරලා මෙතනින් submit කරන්න. submit කරායින් පස්සේ ඔයාගේ ෆෝන් එකට OTP කෝඩ් එකක් මේ කෝඩ් එක එන්න සාමාන්‍යයෙන් පොඩි වෙලාවක් යන්නේ ඉක්මනින් කෝඩ් එක එනවා. මොන හරි ගැටලුවක් වුණොත් මෙතන send again කියන ක්ලික් කරන්න. හැබැයි පොඩි වෙලාවක් බලන්න. ඒ වගේම තමයි මේ කෝඩ් එක විනාඩි 5ක් විතර තමයි වැලිඩ් වෙන්නේ. ඉතින් ඔයාලට කෝඩ් එකෙන් විනාඩි 5කට වඩා වැඩියෙන් වෙලාව ගියොත් අනිවාර්යෙන් send again කියන ක්ලික් කරලා අලුත් කෝඩ් එකක් ගන්න. ඒ වගේම තමයි මේක එනකල් ගොඩාක් කියලා බලන් ඉන්න එපා. එනවා නම් ඒ කියන්නේ සාමාන්‍ය ඉක්මනට මේක එනවා. ආවේ නැත්නම් send again ක්ලික් කරන්න. එහෙම නැත්නම් ආපහු ගිහිල්ලා අලුතෙන් log වෙන්න. මොකද ගොඩාක් දෙනෙක් එකම වෙලාවෙ site එකට log වෙන්න යනකොට සමහර අවස්ථාවල මේක පොඩ්ඩක් පරක් වෙන්න පුළුවන්. හරි. ඒ විදිහට කෝඩ් එක ආවම ඔයාලට අංක 6 කෝඩ් එකක් එනවා. ඒක මෙතනින් දාලා login to account ක්ලික් කරන්න. එතකොට log වුණායින් පස්සේ ඔයාලට මේ විදිහට තමයි ඔයාගේ dashboard එක පෙන්නන්නේ. ඉතින් ඔයාගේ dashboard එකේ මෙතන GCO level examination 2022-2023 කියලා එතන දීලා තියෙනවා විස්තර. ඉතින් මෙන්න මේක ඉතාම වැදගත් කොටසක්. මම කලින් පාරවලක් කිව්වා ගොඩක් අය මේ දේ තවම කරනවා. රජයේ පාසල ඉගෙන ගනිමින් පෞද්ගලික අයදුම්කරුවෙකු ලෙස විභාගයට අයදුම් කිරීම හෝ පෙනී සිටීම සපුරා තහනම් වේ. එසේ කළොත් විභාග ප්‍රතිඵල අවලංගු කොට ඉදිරි විභාග සඳහා පෙනී සිටීමද තහනම් කරනු ලැබේ. ඉතින් මේක මේ වැදගත් කොටසක් නිසා තමයි මෙතන මේ කියලා තියෙන්නේ. ගොඩක් ළමයි ඉස්කෝලේ යන ගමන්ම පෞද්ගලිකව එක්සෑම් එකට ඇප්ලයි කරනවා. ඉතින් එහෙම කරන්න එපා. එහෙම අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් අස්සීම් සාතිකය අරගෙන තමයි ඔයා ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් ඒ නිසා ඒකත් මතක තියාගන්න. ඊට පස්සේ ඔයා යන්න ඕනේ මෙතන instruction කියන link එකට. ඒකට ගියන් පස්සේ instructions කියලා window එකක් එනවා. ඒකේ දකුණු අත පැත්තේ ඔයාට මෙතන මේ මම කරන ක්‍රියාවලිය හා සමානව මේකේ පියවරින් පියවර මේක කරන විදිය ගැන පැහැදිලි කිරීමේ වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඒක ක්ලික් කළා ඔයාට මේ process එක දැනගන්න පුළුවන්. ඒ මොනක් වුණත් ඔයා මුලින්ම මෙන්න මෙතන තියෙන මේ instructions ටික අනිවාර්යෙන් කියවන්න ඕනේ. හරි. මුලින්ම technical instructions කියන එක ඔයා ක්ලික් කරලා එතකොට ඔයාට මේක download කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා මේකේ මම මේ කියලා දෙන ක්‍රියාවලිය විස්තර සහිතව PDF එකක් විදිහට තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේක බලලා මේ වැඩේ කරගන්න. ඉතින් මේක අනිවාර්යෙන් ක්ලික් කරලා බලන්න පියවරෙන් පියවර වෙනම පෙන්නලා තියෙනවා මේ වැඩේ කරගෙන යන විදිය. හරි. ඊට පස්සේ අනිවාර්යෙන්ම මෙන්න මේ common instructions කියන එක නම් අනිවාර්යෙන්ම විනාඩි 5ක් විතර අරගෙන අනිවාර්යෙන් මේක කියවන්න. මොකද ගිය අවුරුදු වලත් ළමයි ගොඩාක් ඇප්ලයි කරලා එක එක දේවල් වරද්දගෙන නැවත අහනවා මේක වෙනස් කරන්න පුළුවන්ද නම, ඊට පස්සේ මොනවාද ඇඩ්‍රස් එක, ඒ දේවල් වෙනස් කරන්න පුළුවන්ද කියලා නැවත අහනවා. ඉතින් එහෙම වෙනස් කරන්න අවශ්‍ය නොවන විදිහට ඔයාට මේක ෆිල් කරගන්න පුළුවන්. මෙන්න මේකේ තියෙන මූලික කරුණු ටික විනාඩි 5ක් අරගෙන හරියට කියව ගත්තා. ඉතින් මේකේ අයදුම් කරන විදිය, ඊට පස්සේ මුදල් ගෙවන කටයුතු ඒ සියල්ලම තියෙනවා. ඉතින් මම මේක පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම විභාගයට අයදුම් කරනවා නම් මේක අනිවාර්යයෙන්ම විනාඩි 5ක් අරගෙන මේක
හොඳට කියවන්න. හරි මේකේ විශේෂ වැදගත් කරුණු ටිකක් තියෙනවා මම ඒ ටික කෙටියෙන් කියන්නම්. මුලින් මෙතන කියලා තියෙනවා මාර්ගගතාකාරයට අයදුම්පත් සම්පූර්ණ කර ඉදිරිපත් කිරීමෙන් අනතුරුව PDF මුද්‍රිත පිටපත අවශ්‍ය වූ ඉදිරිපත් කිරීම සඳහා සුරක්ෂිතව තබා ගන්න මුද්‍රණය කරගත් පිටපත දෙපාර්තමේන්තුවට ඇවීම අවශ්‍ය නැහැ. ඒ කියන්නේ ඔයාලා මේක ෆිල් කරායින් පස්සේ ඔයාලට PDF එක ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් ඒක ළඟ තියාගන්න. ඒක එක්සෑම් ඩිපාර්ට්මන්ට් එකට යවන්න අවශ්‍ය නැහැ. ඉදිරියේදී සමහර අවස්ථාවල ඔයාලට ඒක අවශ්‍ය වෙන්න පුළුවන්. මොකද ඔයා විභාගයට අයදුම් කරා කියන ඔයාලට තියෙන ප්‍රූෆ් එකක් තමයි මෙන්න මේ PDF එක. ඒ නිසා ඒක සේව් කරලා තියාගන්න. ඒ වගේම තමයි කලින් කිව්වා වගේම පෞද්ගලික අධිපති ලයිස විභාගයට අයදුම් කළ හැක්කේ පාසලෙන් අස්සීම් සාතිකය ලබා ඇති අයදුම් කරුවන්ට පමණි. පාසල ඉගෙනුම ලැබමින් පෞද්ගලික අයදුම් කරුවෙකු ලෙස විභාගයට අයදුම් කිරීම සපුරා තහනම් වේ. පෙනී සිටීමක් ආවරණය වුවොත් විභාග ප්‍රතිඵල අවලංගු කර ඉදිරි විභාග සඳහා පෙනී සිටීමද තහනම් කරනු ලැබේ. ඉතින් මේක මම එකයි කලින් කිව්වේ මේක වැදගත් කරුණක්. ඉතින් පාසල් යන ගමන්ම නැවත පෞද්ගලිකව අයදුම් කරන්න එපා විභාගෙට. එහෙම කරනවා නම් ඔයා පාසලෙන් අස්සෙලා මේ කටයුතු සිද්ධ කරන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් එක වැදගත් කරුණක් තිබ්බා. මෙන්න මේකේ ඔබට ජාතික හැඳුනුම්පතක් නොමැති නම් පමණක් ඔබගේ මව හෝ පියා හෝ බාරකරුගේ ජාතික හැඳුනුම්පත් අංකය ඇතුළත් කර ලියාපදිංචි විය හැකියි. මේකත් වැදගත් කරුණක්. ඒකට ඔයාලට මේ විදිහට හැඳුනුම්පතක් නැත්නම් ඔයාලට මේක රෙජිස්ටර් වෙන්න පුළුවන් මව පියා හෝ බාරකරුගේ ID එක පාවිච්චි කරලා. හැබැයි ඒකේ වැදගත් කොටසක් තියෙනවා. ඊට පස්සේ විභාගයට යනකොට ඔයාලට මෙන්න මෙතන විභාග ශාලාවේදී අයදුම් කරුවන් සමානන්නතාව තහවුරු කිරීම සඳහා ජාතික හැඳුනුම්පත හෝ වළංගු විදේශ ගමන් බලපත්‍රය හෝ වළංගු රියදුරු බලපත්‍රය හෝ ඉදිරිපත් කිරීම අනිවාර්ය වේ. ඉතින් මේක එතකොට ඔයා මේක රෙජිස්ටර් වෙන්න විතරයි මව හෝ පියාගේ ID එකකින් පුළුවන් වෙන්නේ. ඔයා එක්සෑම් එක ලියනකොට ඔයාට හරියට ID එකක් තියෙන්න ඕනි. ID එක හෝ විදේශ ගමන් බලපත්‍රය තියෙන්න ඕනි. ඉතින් ඒ නිසා ඒකත් මතක තියාගන්න. හරි ඒක තමයි මූලික වැදගත් කරුණු. තව මේකේ තියෙන අනිත් කරුණුත් ඔයාලා කියවන්න. එතකොට ඔයාලට මේක ලේසියෙන්ම ෆිල් කරගන්න පුළුවන් වෙයි. හරි ඊට පස්සේ ඒක කියුවන් පස්සේ ඔයා නැවත page එකට යන්න. page එකේ දෙමළ භාෂාවෙන් කටයුතු කරන්න. ඔයාලට මෙතන common instructions tamil කියලා එකක් තියෙනවා. english වලින් ඔයාලට මේ කියවන්න ඕන නම් common instruction english කියලා tab දෙකකුත් තියෙනවා. ඉතින් මේ විදිහට අනිවාර්යෙන් මේ common instruction ටික කියව ගන්න. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන next කියන බටන් එක ක්ලික් කරලා ඊළඟ page එකට යන්න. ඉතින් දැන් තමයි ඔයාලට මේකේ application එක fill කරන්න එන්නේ. ඉතින් මේක fill කරනකොට අනිවාර්යයෙන්ම අර මම කලින් කිව්ව common instruction ටිකක් කියවලා හොඳට අවධානයෙන් මේක fill කරන්න. ගොඩක් ළමයි මේකේ තියෙනවා වරද්දගෙන පස්සේ වෙනස් කරන්න අහනවා. ඉතින් ඊට පස්සේ exam එකට කලින් අනවශ්‍ය බයක් ඇති වෙනවා. මොකද මේව වැරදුනොත් exam එක ලියන්න පුළුවන් වේද? ඒ වගේ. මොකද ඒ නිසා මේක අවුලක් කරගන්න නැතුව පිළිවෙලට වෙලාව අරගෙන ඊට මේක පුරවන්න. ඉතින් මම මේකේ step by step fill කරන විදිය කියලා දෙනවා. හරි. මුලින්ම ඔයාගේ මෙතන නම type කරන්න. ඉතින් නම type කරනකොට ආර මෙතන කියවලම තියෙනවා full name in English. එතකොට ඉංග්‍රීසියෙන් ඔයාගේ සම්පූර්ණ නම තමයි මෙතන type වෙන්න ඕනේ. උදාහරණයක් මෙතන පෙන්නලා තියෙනවා. ඉතින් සම්පූර්ණ නම ඉංග්‍රීසියෙන් හරියට මෙතන type කරන්න අකුරෙන් අකුර බලලා ඊට පස්සේ ඔයාගේ NIC number එක නම් ඔටෝ මෙතන fill වෙනවා. ඊට පස්සේ birthday එකක් මෙතන තියෙනවා. ඒකත් ඔයා හරියට බලලා දෙන්න. ඊට පස්සේ gender එක, ඊට පස්සේ ඔයාගේ email address එක තියෙනවා නම් email address එකක් දෙන්න. ඊට පස්සේ above mentioned NIC is yours. මෙන්න මෙතන තමයි මම අර කලින් කිව්වේ. ඔයා අම්මා තාත්තගේ ID එකක් දානවා නම් මෙතන no කියන එක ඔයා දෙන්න ඕනි. හරි. එතකොට ඔයාගේම ID එකක් දානවා නම් මෙතන yes කියලා දාගන්න. ඉතින් ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. ඒතර මේ හරහා ඔයාට අයදුම් පත්‍රය විශේෂව සකස් කරනවා. ඊට පස්සේ ඔයාට හැබැයි exam එක ලියනකොට ඔයාගේ ID එකක් ඔයාට තියෙන්න ඕනි. හරි. ඊට පස්සේ මෙතන birth certificate number එක ඉල්ලලා තියෙනවා. ඉතින් මේක අලුත් option එකක්. මොකද මට මතක විදිහට කලින් අවස්ථාවල මේක තිබ්බේ නැහැ. ඒ වගේම තමයි මේක මේ තරු ලකුණක් දාලා තියෙනවා. ඒ කියන්නේ මේක අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් ඔයාගේ උපන් සාතිකය අරගෙන ඒකේ මට මතක විදිහට දකුණු පැත්තේ උඩම තියෙනවා අංකයක්. ඉතින් ඒ අංකය තමයි මෙතන ඔයා තුලත් කරන්න ඕනි. ඉතින් ඒ නිසා ඒකත් ඔයාලා තියාගන්න අනිවාර්යයෙන්ම මේකෙදි ඔයාට අවශ්‍ය වෙනවා. මොකද ඒක ෆිල් කරේ නැත්නම් ඔයාට මෙතනින් එහාට process එක යන්න බෑ. මොකද මේ තරු ලකුණු දාලා තියෙන ඒවා අනිවාර්යයෙන්ම ඔයා ෆිල් කරන්න ඕනි. ඉතින් ඒ නිසා ඒකත් මතක තියාගන්න birth certificate number එකත් මේකට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ඔයාගේ mobile number එක මෙතන type කරන්න. ඊට පස්සේ ඔයාගේ WhatsApp number එකක් තියෙනවා නම් WhatsApp number එක type කරන්න. ඉතින් ඔයාගේ mobile number එක අනිවාර්යයි, WhatsApp number එක අනිවාර්ය නැහැ. email address එකත් අනිවාර්ය නැහැ. අනිත් තියෙන කරුණු සියල්ලම අනිවාර්ය වෙනවා. හරි. ඊට පස්සේ ඔයාගේ address එක type කරනකොට මේකත් පොඩ්ඩක් මතක තියාගන්න. මොකද මේකත් ගොඩාක් වෙලාවට ළමයි වරද්දන කාරණයක්. ඔයාගේ address එක type කරනකොට ඔයාගේ address එකේ තියෙන town එක ඇර ඉතිරි කොටස් ටික සම්පූර්ණයෙන්ම මේකේ type කරන්න. town එක මෙන්න මෙතනින්
පහලින් ටයිප් කරන්න. මොකද ගොඩාක් ළමයි ඇඩ්‍රස් එකේ මොනාර තියෙන ඇඩ්‍රස් එකේ පෝස්ටල් ටවුන් එකත් එක්ක මෙතන ටයිප් කරලා නැවත ටවුන් එක මෙතන ටයිප් කරනවා. එතකොට වෙන්නේ වාගේ ඇඩ්‍රස් එක විදිහට එකම නම් දෙකක් ඇඩ්‍රස් එකේ සටහන් වෙනවා. ඒ කියන්නේ වාගේ ඇඩ්‍රස් එකේ තියෙන පෝස්ටල් ටවුන් එක දෙපාරක් සටහන් වෙනවා. ඉතින් ඒක ගැටලුවක්ම නෙවෙයි. හැබැයි ඒක වෙන්නේ මෙන්න මෙතනින්. ඉතින් ගොඩාක් ළමයි ගිය පාරවල මේක වරද්දගත්තා. මොකද ඇඩ්‍රස් එක කියනකොටම සම්පූර්ණ ඇඩ්‍රස් එකම ටයිප් කරලා පෝස්ටල් ටවුන් එකට නැවත ටවුන් එක ටයිප් කරනවා. එතකොට ටවුන් එක තැන් දෙකක සටහන් වෙනවා. ඒ කරුණ ගැනත් සැලකිලිමත් වෙන්න. හරි. ඒ ටික ටයිප් කරලා ඉවර නම් ඔයාලට මෙතනින් next කියන බටන් එක ක්ලික් කරන්න පුළුවන්. next කියන එක ක්ලික් කරාන් පස්සේ ඔයාව අරන් යන්නේ මෙන්න මේ විදිහ page එකට. මේක ඊට පස්සේ town you expect to sit for the examination. ඉතින් ඔයා මේකේ විභාගෙට ඉදිරිපත් වෙන්න බලාපොරොත්තු වෙන town එක මෙතන select කරන්න අනිවාර්යයෙන් හරියට බලලා ඔයාගේ district එක ඊට පස්සේ ඔයාගේ town එක හරියටම බලලා select කරන්න. මොකද මේකෙන් තමයි ඔයාගේ exam center එක හැදෙන්නේ. ගොඩාක් ළමයි කමෙන්ට් කරලා අහලා තිබ්බා මේ exam centers සම්බන්ධව. ඉතින් exam centers ඔයාලට තෝරන්න දෙන්නේ නැහැ. ඔයාලට තේරෙන්න දෙන්නේ district එකයි town එකයි. ඉතින් මේ district එකේ town එකට අදාළව ඉන්න අපේක්ෂකයෝ ගන්න බලලා තමයි ඔයාලට center එකක් ලැබෙන්නේ. ඒ වගේම තමයි අර කලින් කිව්ව instructions වල මේ ගැන කියලා තිබ්බා. ඉතින් ඔයා ඉල්ලන town එකට ප්‍රමාණවත් අයදුම්කරුවෝ ප්‍රමාණයක් නොමැති වුණොත් ඔයාව වෙන ළඟම තියෙන town එකකට මාරු කරනවා. කියලා ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. හරි. ඊට පස්සේ ඔයාගේ attempt number එක මේකත් වැදගත් කොටසක් ගිය අවුරුදු වල ළමයින්ට කරත්තුවා. ඉතින් attempt number එක කියන්නේ ඔයා විභාගයට පෙනී සිටින වාර ගාන. එතකොට ඒක පාසලෙන්ද පෞද්ගලිකවද කියලා වෙනම අහලා නැහැ. ගොඩාක් අය ඉන්නේ පාසලෙන් එකපාරක් කරලා දෙවනි පාර හෝ තුන්වෙනි පාර තමයි මේ පෞද්ගලිකව අයදුම් කරන්නේ. ඉතින් ඔයා පාසලෙන් අයදුම් කරා නම් ඒක තමයි ඔයාගේ පළවෙනි පාර. ඊට පස්සේ ඔයා අයදුම් කරනවා නම් ඒක දෙවෙනි පාර. ඊටත් පස්සේ ඔයා අයදුම් කරනවා නම් ඔයා තුන්වෙනි පාර. ඔන්න ඔය විදිහට තමයි ඔක කවුන්ට් කරන්නේ. ගොඩාක් ළමයි පාසලෙන් එක පාරක් ලියලා ඊට පස්සේ දැන් මේ පෞද්ගලිකව අයදුම් කරන එක නිසා මේකට එක කියලා දානවා. එහෙම නෙවෙයි වෙන්න ඕනේ. හර විදිහටම ඔයා දැන් පාසලෙන් එක පාරක් අයදුම් කරලා තියෙනවා නම් ඔයා ඒක තමයි ඔයාගේ ෆස්ට් ට්‍රයි එක. ඊට පස්සේ ඔයා මේ දෙවනි පාර තමයි අයදුම් කරන්නේ. ඒ වගේ තමයි මේකේ මේ attempt ගාන කියන එක subjects අනුව වෙනස් වෙන්නේ නැහැ. ඔයා පාසලෙන් විෂයන් 10ම ලියලා ඊළඟ පාර ඔයා එක විෂයක් ලියනවා නම් ඒත් ඔයාගේ attempt number එක දෙකම තමයි. ඉතින් subject ගාන අනුව නෙවෙයි මේකේ විභාගෙට පෙනී සිටි වාර ගාන තීරණය වෙන්නේ. එතකොට ඔයා එක subject එකක් වුණත් එකපාරක් හරි ලිව්වා නම් ඒක එක attempt number එකක් වෙනවා. ඒ වගේම තමයි කලින් අවස්ථාවක ඔයා විභාගයට අයදුම් කරලා ඔයා එකම විෂයක්වත් ලිව්වේ නැත්තම් ඒ කියන්නේ ඔයාගේ ඇඩ්මිෂන් එකේ කිසිම විදිහක ඒ විභාග පරීක්ෂකවරු සඳහනක් කරලා තිබ්බේ නැත්තම් ඔයාට මෙතන attempt එකක් විදිහට count වෙන්නේ නැහැ. ඉතින් ඒකත් මතක තියාගන්න මේ attempt number එක දානකොට ඔයා පාසලෙන් එකපාරක් කරලා දෙවෙනි පාර නම් මේ පෞද්ගලිකව ලියන්න යන්නේ මේක දෙක. ඒතර මේක මේ පෞද්ගලිකව count කරන ගන්න නෙවෙයි. පොදුවේ ඔයා පාසලෙන් හරි එහෙම පෞද්ගලිකව හරි කලින් ලියලා තියෙනවා නම් ඒක තමයි ඔයාගේ පළවෙනි එක. ඊට පස්සේ එක තමයි දෙවෙනි එක. ඉතින් ඒකත් මතක තියාගන්න. හරි. ඊට පස්සේ ආයෝ ස්පෙෂල් এডুকেෂන් නීඩ්ස් ඇප්ලිකන්ට් කියලා අහලා තියෙනවා. විශේෂ අවශ්‍යතා තියෙන කෙනෙක් නම් මෙතනින් yes කියලා දාන්න. එහෙම අවශ්‍යතාවයක් නැත්නම් no කියලා දාන්න. ඉතින් එහෙම අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් නම් මෙතන අනිවාර්යෙන් disability එක select කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ස්පෙෂල් සෙන්ටර්ස් තියෙනවා මෙතන. ඒවා ඔයාට පුළුවන් ඕනනම් තෝරගන්න. ඊට පස්සේ disability එක ගැන තව පොඩි විස්තරයක් ස්නාන් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතනින් එහෙම නොවේ නම් මෙතනින් no කියලා දාලා මෙතනින් next කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරනකොට අනිවාර්යයෙන් මේ district town අරම මේවා නම් හරියටම බලන්න. හරි. ඊට පස්සේ ඔයා next කරපුවම අන්තිම පියවරට යනවා. ඉතින් මේ පියවරෙන් තමයි ඔයාට subjects එක තෝරලා මුදල් ගෙවීමේ කටයුතු සිද්ධ වෙන්නේ. හරි. එතකොට ඔයාට පුළුවන් මුලින්ම මෙතන language එක ඉතින් මේවා නම් වරද්දන්න එපා. මොකද මේවා පස්සේ වෙනස් කරන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ language එක ඔයා විභාගයට ඉදිරිපත් වෙන මාධ්‍ය අනිවාර්යෙන් හරියට මෙතන select කරන්න. ඊට පස්සේ ඔයාගේ subjects එකින් එක select කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයා ගොඩාක් අය දෙවෙනි පාර ලියනකොට subject කීපයක් ලියන්නේ. ඉතින් එහෙම කීපයක් ලියනවා නම් ඔයා ඒ ලියන subjects විතරක් මෙතනින් මෙහෙම select කරන්න. ඒක select කරනකොට අනිවාර්යෙන් ඉස්සරහා තියෙන medium එකත් select කරන්න. හරි. එතකොට අනිවාර්යෙන් මේවා බලලා කරන්න. මම මේ නැවත කියන්නේ ගොඩක් ළමයි මේවා කොච්චර කිව්වත් වරද්දනවා. වැරද්දුවාට පස්සේ නැවත හදන්න සමහර options තියෙනවා. සමහර options එහෙම හදන්න බෑ. ඒ නිසා ඒ සම්බන්ධව අවධානය යොමු කරන්න. ඔයා subjects ඔක්කොම ලියනවා නම් මෙතනින් හැම subject එකක්ම එකින් එක බලලා ඒකේ medium එකත් එක්කම මෙහෙම select කරගෙන යන්න. ඉතින් එහෙම select කරනකොට සමහර subjects වලට medium නෑ. ඒ කියන්නේ දැන් English වල ගත්තොත් English තියෙන්නේ English medium නිසා ඒකේ medium එකක් මෙතන සඳහන් කරන්නේ නැහැ. ඒ නිසා ඒ සම්බන්ධව අවධානය යොමු කරන්න. ඉතින් ඔයා මෙහෙම subjects add කරගෙන යනකොට ඔයාට මෙතන subject summary කියන තැන ඔයා subjects වලට ගෙවන්න ඕනි ගාණ පෙන්නනවා. මෙතන මට
මතක විදිහට රුපියල් 350ක උඩරිමයක් තමයි තියෙන්නේ සබ්ජෙක්ට්ස් ගාන ඔයා මෙතන සිලෙක්ට් කරගෙන යනකොට. ඉතින් අනිවාර්යෙන්ම ඔයා මේකේ සබ්ජෙක්ට්ස් එකයි මීඩියම් එකයි කියන එකට සිලෙක්ට් කරගෙන යන්න. ඉතින් මෙහෙම මීඩියම් සිලෙක්ට් නොකර අතාරින්න එපා. අනිවාර්යෙන් බලන්න හරියට මීඩියම් එක සිලෙක්ට් වෙලාද කියලා ඔයා සබ්ජෙක්ට්ස් ලියන හැම සබ්ජෙක්ට් එකේම. මේ විදිහට ඔයා සබ්ජෙක්ට්ස් එක තේරුවා නම් ඔයාට පුළුවන් මෙන්න මෙතනින් සබ්මිට් කියන එක ක්ලික් කරන්න. ඉතින් සබ්මිට් කියන එක ක්ලික් කරන්න කලින් අනිවාර්යයෙන්ම බලන්න හරියටම මේක හැමදේම හරියටම ෆිල් කරලා තියෙනවද කියලා. මොකද මේවා නැවත වෙනස් කරන්න සමහර අවස්ථාවල ඉඩ දෙන්නේ නැහැ. ඒ නිසා ඔයා ලියන සබ්ජෙක්ට් ගාන ඊට පස්සේ ඒකට අදාළ වෙන මුදල් ගාන මෙතන පෙන්වනවාද කියලා බලන්න. ඒ වගේම මීඩියම් එක අනිවාර්යයෙන්ම චෙක් කරන්න. හරි. ඊට පස්සේ ටික හරිනම් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් සබ්මිට් කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් සබ්මිට් කරායින් පස්සේ ඔයාගේ ඇප්ලිකේෂන් එක මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාගේ නම, ඒ විස්තර ටික මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයාගේ මූලික ඇඩ්‍රස් එක, ඊට පස්සේ ටවුන් එක, ඒ විස්තර ටික මේ පැත්තේ තියෙනවා. ඊට අමතරව ඔයාගේ සබ්ජෙක්ට්ස් ටික මෙතන තියෙනවා. ඉතින් මේකෙදිත් බලන්න ඔයාගේ සබ්ජෙක්ට්ස් හරියටම තියෙනවද කියලා, සබ්ජෙක්ට්ස් වල මීඩියම් එකම හරියටම සටහන් වෙලා තියෙනවද කියලා එක බලන්න. මෙතන මොන හරි දැන් ගැටලුවක් තිබ්බොත් ඔයාලට පුළුවන් මෙන්න මෙතන reset the exam application කියන එක ක්ලික් කරලා නැවත මුලට ගිහිල්ලා ආපහු හදාගෙන එන්න. ඉතින් මෙතන අනිවාර්යෙන් අකුරින් අකුර බලන්න වෙනසක් තියෙනවා නම් අනිවාර්යෙන් මෙන්න මෙතනින් reset application කියන එක ක්ලික් කරලා හරියටම ඒක හදාගන්න. ඉතින් මෙන්න මේ ඇඩ්‍රස් එක ගැන තමයි මම කලින් කිව්වේ. ඉතින් ඇඩ්‍රස් එකේ ඔයා මෙතන අර දෙපාරක් ටයිප් කරා නම් මෙතන postal town එක දෙපාරක් ටයිප් වෙලා ඇති. ඉතින් ඒ සම්බන්ධව අවධානය යොමු කරන්න. ඉතින් එහෙම දෙපාරක් ටයිප් වෙලා තියෙනවා නම් නැවත රීසෙට් කරලා හදාගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම මේ වෙලාව මේ කිව්වේ. ඇඩ්‍රස් එකේ ලයින් දෙකක් තියෙනවා. ඇඩ්‍රස් කියන තැනට ඇඩ්‍රස් එක විතරක් දෙන්න, postal town කියන එකට town එක ලබා දෙන්න. ඉතින් town එක තැන් දෙකේම සටහන් වුණොත් මෙතන ඒ දෙක ඒ විදිහටම සටහන් වෙනවා. ඒ නිසා ඒ සම්බන්ධව අවධානය යොමු කරන්න. හරි. ඊට පස්සේ ඔයා මේ ටික ඔක්කොම හරිනම් ඊට පස්සේ ඔයාට පුළුවන් මේකේ payment method එක select කරන්න. ඔයාට මේක card payment වලින් ගෙවන්න පුළුවන්. එහෙම නැත්නම් postal department එකෙන් නැත්නම් ඔයාගේ ළඟම තියෙන තැපැල් කන්තරුවට ගිහිල්ලා ඔයාට මේක ගෙවන්න පුළුවන්. ඉතින් credit card එකෙන් හෝ debit card එකෙන් ගෙවනවා නම් ඔයා මේක click කරලා ඔයාට පුළුවන් ඒ payment gateway page එකට යනවා. ඒකට ගියායින් පස්සේ ඔයාගේ card එකේ number එක, ඊට පස්සේ කාඩ් එකේ මුල තියෙන නම්බර් එක, ඊට පස්සේ කාඩ් එකේම විස්තර ටික මෙතන ඇතුළත් කරන්න. ඊට පස්සේ ඒකේ කාඩ් හෝල්ඩර් නේම් තියෙනවා. ඊට සිකියුරිටි කෝඩ් එක තියෙනවා. ඊට පස්සේ ඒක ක්ලික් කරලා මෙතන pay now ක්ලික් කරා නම් ඔයාට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක ඇඩ්මිෂන් එක නෙවෙයි, මේක ඇප්ලිකේෂන් එක. ඉතින් මේක ඔයාලා ළඟ තියාගන්න. ඊට පස්සේ ඉදිරි අවශ්‍යතාවලදී සමහර වෙලාවට ඒක අවශ්‍ය වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ postal department එකෙන් එහෙම නැත්නම් මේ තැපැල් දෙපාර්තමේන්තුව හරහා ගෙවීමක් කරනවා නම් මෙන්න මේකේ ඔයා මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ වින්ඩෝ එකක් පෙන්නනවා. ඒකේ ඔයාට මේකේ කරන පියවර ටික මෙතන පෙන්නලා තියෙනවා. හරි. ඊට පස්සේ ඔයා මේකෙන් පියවර බලන්න. ඔයාට මෙතන postal reference number එකක් පෙන්නනවා. ඉතින් ඒක ඔයා මතක තියාගෙන හරි ඒක ලියාගෙන ගිහිල්ලා තැපැල් කන්තරුවට කිව්වනම් මෙහෙම මට විභාගයට අයදුම් කරන්න ඕනේ. මේක මගේ reference number එක කියලා එයාලා ඒ කටයුතු කරලා දෙනවා. ඉතින් ඒකම තමයි මෙතනත් කියලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් මේක කරගන්න. එහෙම කරායින් පස්සේ ඔයාට ෆෝන් එකට මැසේජ් එකක් එනවා ඔයාගේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එකක් එක්ක. ඉතින් ඒ නිසා ඒ පියවරත් මතක තියාගන්න. postal payment දුන්නායින් පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ page එක වෙනස් වෙනවා. එතකොට මෙතනත් ඔයාගේ විස්තර ටික තියෙනවා. ඒ වගේම මෙතනත් ඒ reference number එක තියෙනවා. ඉතින් මෙන්න මේ number එක තමයි අල තැපැල් කන්තරුවට ගිහිල්ලා කියන්න ඕනි කියලා. ඒ අදාළ මුදල ඔයාගේ වුවයින් පස්සේ ඔයාට මේකට apply කරන්න පුළුවන් වෙනවා. ඒ payment එක කරායින් පස්සේ ඔයාට message එකක් එනවා ෆෝන් එකට මේක ඩවුන්ලෝඩ් කරගන්න විදිහ. ඉතින් මේ විදිහට ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මැසේජ් එකක් ආවේ නැත්නම් හරි ඒක පාරක් වෙලාවත් හරි කලබල වෙන්න එපා. ඔයා නැවත මේ එක්සෑම් ඩිපාර්ට්මන්ට් එකේ පේජ් එකට අර මම කලින් කියලා දීපු විදිහට ලොග් වෙන්න. ලොග් වුණායින් පස්සේ ඔයාගේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න එතන පෙන්නනවා. ඉතින් මේ ටික තමයි මේකේ process එක. ඉතින් ලොකු දෙයක් නෙවෙයි. හැබැයි මේක ගොඩාක් ළමයි වරද්දනවා. ඒ නිසා තමයි මම මේ විදිහට මේක කියලා දුන්නේ. ඉතින් මේකෙත් මොන හරිම ගැටලුවක් ඔයාලට තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මම ඊට පස්සේ ඒකට උදව් කරන්නම්. ඒ වගේම කාට හරි මේක ෆිල් කරගන්න එහෙම ගැටලු තියෙන කෙනෙක් ඉන්නවා නම් පෞද්ගලිකව මට විස්තර එවන්න. මම මේක ෆිල් කරලා දෙන්න. ඒ ටික තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් මම හිතනවා ගැටලුවක් නැතුව ඇති කියලා. එහෙනම් මේ විදිහට ඔයාලටත් පුළුවන් මේ එක්සෑම් ඇප්ලිකේෂන් එක ෆිල් කරගන්න. ඉතින් එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. හැමෝටම සුබ දවසක්.